ආයුබෝවන් යාළුවනේ, මෙරිතික YouTube නාලිකාවට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද අපි ඔයාලව අරන් ඇවිත් තියෙන්නේ කොළඹට නොදුරින් සියලුම නගර පහසුකම් අතේ දුරින් තියෙන ඉතාමත් නිഷ്කලංක උසස් නේවාසික පරිසරයක් සහිත හෝමාගම ප්‍රදේශයට. ඔන්න පවුලකට කිසිම අඩුවක් නැතුව සුව පහසුවෙන් පදිංචි වෙන්න අලුතෙන් හදපු හරිම ලස්සන තනි මහල් නිවාසයක් අද අපේ චැනල් එක හරහා ඔබ වෙත ගෙන ඇවිල්ලා තියෙනවා. පර්චේස් 7.15ක තැනිතලා ඉතා අගනා ඉඩමක ඉදිවුණු වර්ග අඩි 1350ක මේ නවීන නිවසට ප්‍රවේශ වෙන්න අඩි 20ක පුළුල් පාරක් තියෙනවා. නිවස වටා උසට බැඳුණු වටතාප්ප, ආරක්ෂිත රෝලර් ගේට්ටුව, වෙනම කුඩා ගේට්ටුව වගේම නිවස ඉදිරිපිට වාහන තුනක් වුණත් ලේසියෙන්ම නතර කරන්න පුළුවන් හොඳ ගරාජ් පහසුකමකුත් මෙතන තියෙනවා. ඉදිරිපස අලංකාර ලෙස ටයිල් කරපු ආලින්දයෙන් ඇතුළු වෙද්දිම අපිට හමුවන්නේ උසස් තත්ත්වයේ දැවෙන් නිම වූ ප්‍රධාන දොරටුව. ඇතුළට ආව ගමන්ම ඔයාලට පේනවා ඇති ඉතාමත් ඉඩකඩ සහිත විශාල විසිත්ත කාමරය සහ භෝජනාගාරය. මුළු නිවසම උසස් තත්ත්වයේ ටයිල් යොදලා අලංකාරව නිම කරලා තියෙනවා. මෙහි තියෙන විශේෂම දේ තමයි සාම්ප්‍රදායික සිවිලිම් වෙනුවට යොදලා තියෙන අලංකාර දැවමය ලී සිවිලිම. මේ නිසා නිවස ඇතුළට හොඳ වාතාශ්‍රයක් ලැබෙනවා වගේම නිවසට ඉතාමත් ප්‍රභූ අලංකාර පෙනුමක් එකතු වෙනවා. ඒ විතරක් නෙවෙයි, පෙන්ඩන්ට් ලයිට් සවි කරලා ස්වභාවික ආලෝකය හොඳින් ඇතුළට එන විදියට විශාල ලී චැනල් සහ වීදුරු යෙදූ දොරවල් සවි කරලා තියෙනවා. මේ නිවසේ හොඳින් ඉඩකඩ තියෙන නිදන කාමර තුනක් ඇතුළත් වෙනවා. සෑම කාමරයකම ඉහළ ලී සිවිලිමක් සමග අලංකාර ලයිටිං සවි කරලා තියෙන නිසා ඉතාමත් සුවපහසු නිදහස් පරිසරයක් නිර්මාණය වෙනවා. දැන් අපි බලමු ගෘහණියකට නිවසක වැදගත්ම තැන වෙන පැන්ට්‍රි කොටස. ග්‍රැනයිට් ටොප් එකක් සහිත උසස් තත්ත්වයේ ලීයෙන් නිම වූ නවීන පැන්ට්‍රි කබඩ් කට්ටලයක් මෙහි සවි කරලා තියෙනවා. වීදුරු යෙදූ උඩ කබඩ්, ස්ටේන්ලස් ස්ටීල් සින්ක් එක සහ අලංකාර ටයිල් නිසා උයන පිහන වැඩ ඉතාමත් පහසුවෙන් කරගන්න පුළුවන්. නාන කාමර පහසුකම් ගැන බැලුවොත් නිවස ඇතුළත නවීන නාන කාමරයක් සහ නිවසින් පිටත වෙනම නාන කාමරයක් වශයෙන් නාන කාමර දෙකක් මෙහි අන්තර්ගතයි. ඒ වගේම නිවස වටේටම නිදහසේ ගමන් කරන්න පුළුවන් ඉඩකඩ සහ ඉදිරිපස වගේම පසුපස ගෙවත්තකටත් ප්‍රමාණවත් ඉඩකඩ ඉතිරි කරලා තියෙනවා. දැන් අපි බලමු මේ නිවසේ පිහිටීම සහ ප්‍රධාන ස්ථානවලට තියෙන දුර ප්‍රමාණයන් ගැන. මේ නිවස පිහිටලා තියෙන්නේ ඉතාමත් නිഷ്කලංක වැදගත් අසල්වැසියන් වසන උසස් නේවාසික පරිසරයක. උඩුවන හන්දියට කිලෝමීටර් 1.6යි. හෝමාගම නගරයට කිලෝමීටර් 3.3යි. NSBM Green University එකට කිලෝමීටර් 4යි. හෝමාගම ජනාධිපති විද්‍යාලයට කිලෝමීටර් 3යි. හෝමාගම පොලිසිය, ප්‍රධාන බැංකු සහ සුපිරි වෙළඳසැල් වලට කිලෝමීටර් 2.8ක් පමණයි. නිරවුල් පිරිසිදු ඔප්පු ඇතුළු සියලුම ප්‍රාදේශීය සභා අනුමැතීන් සහ ලියකියවිලි සම්පූර්ණයෙන්ම සකස් කරලා තියෙන්නේ. ඒ නිසා ඕනෑම රාජ්‍ය හෝ පෞද්ගලික බැංකුවකින් බැංකු ණය පහසුකම් ලබා ගැනීමටමත් කිසිම බාධාවක් නැහැ. ඉතින් හෝමාගමෙන් සියලුම පහසුකම් සහිතව නිම කරපු පදිංචියට වහාම සුදුසු මේ අගනා නවීන නිවසේ විකුණුම් මිල රුපියල් ලක්ෂ 185ක් ලෙස තමයි සඳහන් වන්නේ. නිවස ඇවිත් පරීක්ෂා කිරීමෙන් පසුව මිල ගණන් සාකච්ඡා කර ගැනීමේ හැකියාවක් තියෙනවා. ඔබත් හෝමාගම ප්‍රදේශයෙන් ඔබේ පවුලට හොඳම නිවසක් හොයනවා නම් තවත් ප්‍රමාද නොවී අදම කතා කරන්න. තිරයේ දිස්වන 077 328 21 15 අංකයට ඇමතුමක් ලබා දෙන්න. නැත්තම් WhatsApp පණිවිඩයක් යොමු කරන්න. මෙවැනි වටිනා නිවාස සහ ඉඩම් තොරතුරු ඉදිරියටත් නැරඹීමට අපගේ මෙරිතික YouTube channel එක subscribe කරලා bell icon එකත් ක්ලික් කරලා තියාගන්න. එහෙනම් ඔබ සියලුම දෙනාට සුබ දවසක්.